එකම එක ධාතුන් වහන්සේකට එක සක්වලක් වඳිනවා. ඉරෙන් හඳෙන් ආලෝකමත් වෙන මුළු සක්වලකම දෙවියන් බඹුන් එක ධාතුන් වහන්සේ නමකට වඳිනවා. මුළු සක්වලක්. අපේ රටට ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා රුවන්වැලි සෑය වැඳීම. පැහැදිලිද මම කියන්නේ? මේ ස්වර්ණමාලි සෑ රජුන්ට මේ කරන වන්දනාව සුළුපටු නෑ. ඒක මහා අසිරියක්. ඔයාලා දන්නේ නැති වුණාට ඔයාලා පින විසින් කැඳවනවා. පින විසින් අස්සවනවා. පින විසින් ඇහැට පෙන්නනවා. ඔයා දන්නේ නැති වුණාට. සමහර පව්කම් වලට සංසාරේ කර්ම විසින් කැඳවන්නේ. කැඳවලා අපිවත් දන්නේ නැතුන් ඒ අපිට පව් රැස් වෙන්නේ. ඒ පාපේ විසින් ඔබව කැඳවන පැති. මේ ස්වර්ණමාලි මහසෑය කියන්නේ ඔබ පාපයෙන් කැඳවන තැනක් නෙවෙයි, පිනෙන් කැඳවන තැනක්. සමහර අයට සෑයට වඳින්න එන්න හිතිච්චවත් නැති මිනිස්සු ලංකාවේ ඉන්නවා. මම ගමක් ගානේ යන හාමුදුරුවෝ නමක්. ඈත ගම්මාන තියෙනවා අනුරාධපුරේ ඇවිල්ලා නෑ. අවුරුදු 60 70 අම්මලා ඉන්නවා. පව් ඒ මිනිස්සු ගමෙන් එළියට ගිහිල්ලා නෑ. පව් ඒ මිනිස්සු. තුන් ලෝකේම බුදු සිරුර මැවිලා තියෙන වෙන තැනක් නෑ. මේ උතුම් ස්වර්ණමාලී මහසෑය වෙත. ඒ කියන්නේ සයින්සු යස්මින් කියලා ගාථාවේ තියෙන්නේ නිම්මාය රං සුජ්ජල බුද්ධ රූපං කියලා. බුදු රූපය මැවිලා තියෙනවා ස්වර්ණමාලී සෑය ගැන. ඒක අනිත් අයට දකින්න බෑ. ඒ හිතකින් උතුම්ව වඩන ලද හිතකින් පුළුවන්. එහෙම නැත්තම් සමහර අයට තියෙනවා යම්කිසි දේවාකර්ෂණ මනසට තියෙනවා. ඒ ආකර්ෂණය ලබලා දෙන දෙවියාට විනිවිද දකින්න පුළුවන්. ඒ වගේ එකක් මිනිස්සෙකුට වැටුණාට පස්සේ මිනිස්සුන්ට සමහර අයට වරන් ශක්තිය කියන්නේ. ඒ වගේ හැමෝටම බෑ. ඒ අයට සමහර වෙලාවට පොඩි ආලෝකයක් සෑගැබ ඇතුලෙන් දකින්න පුළුවන්. හැබැයි ඒක එයාගේ පුණ්‍ය ශක්තියකටත් වඩා ඒක වෙනම පැත්තක්. හැබැයි තමන්ගේ මනස දියුණු කරලා දකිනවා නම් ඒක දියුණු කරපු මනසකින් දකින දෙයක්. දෙවිවරු නිරන්තරයෙන් දකිනවා පින් ඇති දෙවිවරු. පින් නැති අයට දාගැබ පෙනෙන්නේ නෑ. දාගැබ පෙනෙන්නේ නෑ. මට අවුරුදු 17ක විතර ළමයෙක් ගැන තාත්තා පැමිණිලි කළා පන්සල් යන්නේ නෑ. පන්සලට යන්න හරි අකමැතියි කියලා. මං කිව්වා ගෙන්නගෙන එන්න කියලා. ඒ පුතා ආවා. මේ මං කිව්වා පුතේ මොකෝ මේ පන්සල් යන්න එහෙම කැමති නෑ කියන්නේ. එයා වටපිට බලනවා. මං කිව්වා තාත්තා යන්නකෝ. ඊට පස්සේ මං ඇහුවා මේ ඇයි මොකද කොල්ලා කියලා. ස්වාමීන් වහන්සේ මං කොහොමද යන්නේ කියලා ඇහුවා පන්සලකට..